තෙරුවන් සරණයි. වර්තමාන යුද්ධමය තත්ත්වය යටතේ අපිට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා මේ ලෝකය කොච්චර අවිනිශ්චිතද කියලා දැනගන්න. මේක ඇත්තටම සෝවාන් මාර්ගය යන අපිට ඉතාමත්ම හොඳ අවස්ථාවක්. යුද්ධය කියන එක ඉතාමත්ම දරුණු දුක්ඛිත දෙයක්, ඇති විය යුතු නොවිය යුතු දෙයක්. ඇති නොවිය යුතු දෙයක්. නමුත් මේ අවස්ථාවේදී යුද්ධය තියෙනකොට අපි බලන්න ඕනේ මේ අවිනිශ්චිතතාවය ගැන තමයි අපිට මේ පෙන්වන්නේ කියලා. දැන් බලන්න ඔය මැද පෙරදිග රටවල් ගත්තොත් ඉතාමත්ම ඉහළින් කිසිම ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් නැතුව වැජ්ජබිච්ච රටවල් එක රැයෙන් ආර්ථිකය කඩන් වැටිලා එතකොට මේ ප්‍රොපර්ටි ඒ කියන්නේ දේපල පිළිබඳව ඒ තියෙන මිල කඩන් වැටිලා එතනින් ගියාම අනිකුත් භාණ්ඩවල ගණන් ගිහිල්ලා ප්‍රශ්න ඇති වෙලා. ඒ ප්‍රශ්න හමුවේ ඈත සිටින ඒ යුද කලාපයේ නැතිවෙච්ච අනිත් රටවල් ලංකාව ඇතුළු අනිත් රටවල් වලටත් මේව බලපාලා. ඒ අර එක කලාපයක වෙන දේ බලපාලා මිනිස්සුන්ගේ අවිනිශ්චිතතාවය ඇවිල්ලා මිනිස්සු පෝලිං වල. ඉතින් ඒ වගේ තත්ත්වයක් යටතේ අපිට පේනවා අපි කොච්චර ස්ථාවරභාවයකින් හිටියත් පොඩි දෙයකින් පොඩි සිද්ධාන්තයකින් දේවල් වෙනස් වෙන්න පුළුවන්. ඕක ගෝලීය මට්ටමින් වුණා වගේම අපේ ජීවිතේත් ඕකයි. අපි අද දිනේදී හොඳට ඉන්නවා. සමහර විට හෙට දිනේදී අනතුරක් වෙන්න පුළුවන්. සමහර විට අතප්පයක් කැඩිලා කකුලක් කපන්න වෙන්න පුළුවන්. වෙන රෝගයක් හැදෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන සිද්ධියක් අහක යන සිද්ධියක් අපේ ඇඟේ කඩාගෙන වැටෙන්න පුළුවන්. ඇවිල්ලා හිරේ විලංගුවේ වැටෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන අපි දන්න ළඟම කෙනෙක්ට වෙන ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒ පොඩි සිද්ධියක් ඇති අපේ ඒ ආපු දේ සම්පූර්ණයෙන් වෙනස් වෙන්න. ඉතින් මේකේ මට මතු කරන්න මූලිකවම අවශ්‍ය වුණේ විශේෂයෙන්ම සෝවාන් මාර්ගයට නැඹුරු වෙච්ච ඒ මාර්ගයේ යන පුද්ගලයන් වශයෙන් ඒ වගේම අපේ channel එකේ අරමුණත් ඒකයි. මේ අවිනිශ්චිතතාවය අඳුරගෙන මේ හැම දෙයකින්ම ඒ කියන්නේ අෂ්ටලෝක ධර්මයනේ මේ පෙන්වන්නේ. දේවල් හරියනවා, වැරදෙනවා, සැප දුක, නිന്ദා ප්‍රශංසා මේවා හමුවේ හිත යට්ටණය වෙන්නේ නැතුව, කම්පණය වෙන්නේ නැතුව ඉන්න. අපි දැන් බලන්න කොච්චර දේවල් බනහන මේ දන්නවා මේ channel එක බලන අය, අලුතෙන් බලන්න එකතු වෙන අය මේවට එන්නේ ඒ යම්කිසි හෝ ධර්මයට ආසාවක් තියෙන අයනේ. ඇතුව ඒකට ආස නැති අය මේ channel එකවත් මේ වැඩසටහනවත් අනිත් වැඩසටහන් ධර්මය ආශ්‍රිතව වැඩසටහන් බලන්නේ නැහැනේ. එහෙම බලන අය වුණත් ඔබ වුණත් පොඩ්ඩක් කල්පනා කරන්න කොච්චර ඔබට පොඩි දෙයක් ඔබ ඔච්චර වටින භාණ්ඩයක් කියලා හිතන්නේ. ඒ භාණ්ඩය පොඩ්ඩක් කැඩුනොත්, හීරුනොත්, වාහනයක් හීරුනොත් කොච්චර හිතට වේදනාවක් එනවද? ඉතින් ඒකෙන් පැහැදිලිවම පේන්නේ අපි තවමත් අර සෝවාන් මාර්ගයේ තියෙන ඒ මූලික දේ මමත්වය කියන එක තාමත් අපිට තියෙන සෑහෙන්න ඈතයි ඒ මමත්වය අතහැර ගන්න. උදාහරණයක් ගන්න අපේ වාහනය හීරුණා කියලා අලුතෙන් ගත්ත වාහනයක් ඔන්න පේන්ට් එක හීරුණා. අපිට කොච්චර දුකක් එනවද? අපි හිතමු වෙන කෙනෙක් පාරේ ඉන්න කෙනෙක්ගේ වාහනයක් ඒ වගේම ඔයා දැක්කා අපි දැක්කා හීරලා තියෙනවා. ඒ අවස්ථාවේදී දුකක් ඒ අපරාධය අලුත් වාහනය කියලා එතන එහාට ගැටීමක් නැහැනේ. අන්න ඒක තමයි මමත්වය කියන්නේ. ඒක ඔක්කොම අපිට ආරූඪ කරගෙන තමයි වෙන්නේ. දැන් මේ ලෝක තත්ත්වය ගත්තත් ඒ රටවල් වල එන ප්‍රශ්න දැන් අපිට ඇවිල්ලා තියෙන්නේ. අපි පෝලිං වල ඉන්න ඕනේ, බඩු මිල වැඩි වෙයි. ඉතින් ඒවත් එක්ක ගැට්ට නැති වෙනවා. දැන් මෙතනදීම දෙයක් තියෙනවා. අපි දැන් මේ channel එක අර ගිහියෙක් වශයෙන් මම කරන්නේ සමහර අවස්ථාවලදී මම ඒ වැරද්දක් කියනනේ ස්වාමීන් වහන්සේ කෙනෙක්ට මේ ගිහි ප්‍රශ්න තේරෙන්නේ නැහැ. මොකද උන්වහන්සේලා පොලිමකවත් ඉන්නේ නැහැ. එහෙම ඒක වෙනස් වැරද්දක් කියලා නෙවෙයි. දැන් මම මේ channel එකේ අරමුණ ගිහියගේ පැත්තෙන් ධර්මය ලබා දීම. දැන් අපි බලන්න ඕනේ දැන් මේ වගේ අවස්ථාවකදී අපි හිතමු පොලිමක හිටියා. බඩු මිල වැඩි වුණා. එක්ක ඉදිරියේදී බෙහෙතක් නැති වුණා කියලා. එතකොට අපි දැනගන්න ඕනේ රජයේ පැත්තෙන් අපි හිතමු අඩුපාඩු තිබ්බා හෝ නොතිබ්බා හෝ ඒක මම දේශපාලනය මේකට ගාව ගන්න. අපි හිතමු දැන් මේ අවස්ථාවේදී දෙන්නේ නැහැ. එතකොට මූලිකම දේ තමයි අර මට නැති වෙච්ච එකම බලන්න ඕනේ. දැන් මම පොලිමේ ඉන්නවා කියන වගේම අපි දකින්න ඕනේ අනිත් ජනතාවත් මේවා පොලිමේ ඉන්නවා. මේක ප්‍රශ්න ගැටෙන්නේ නැතුව කොහොම හරි ප්‍රශ්නේ විසඳ ගන්න. ඒ වගේම මේ ප්‍රශ්නේ එන්නේ ඉස්සෙල්ලා අපි දැනගන්න ඕනේ ඒවට ක්‍රියාමාර්ග ගන්න. ඒ කියන්නේ අපි හිතමු දැන් ඔන්න ඉදිරියේදී බෙහෙතක් නැති වෙන්න වෙනවා, අඩු වෙන්න වෙනවා.
එහෙනම් ඒ අවශ්‍ය ප්‍රමාණය මං කියන්නේ මේ අනවශ්‍ය ලෙස ගොඩ ගහ ගන්න නෙවෙයි. ඒ අවශ්‍ය ටික අරගෙන තියාගන්න. නැත්තම් වෙන රටක දන්න කෙනෙක්ගේ හරහා ඒ ටික ගෙන්න ගන්න. ඒ වගේ දෙයකින් වුණාම අර ඝට්ටණය වෙන එක අඩුයි. ඒ වගේම ඝට්ටණය වෙන තැනදී හිතන්න ඕනේ ඇයි මම ගැටෙන්නේ? මෙතන ගැටීමෙන් තේරුමක් නැහැ. මොකද මේක මට පාලනය කරගත නොහැකි තත්ත්වයක්. මම කේන්ති ගියා කියලා අපි හිතමු පොලිමක ඉද්දි මට කේන්ති ගියා කියලා මට ඒ දේ ලැබෙන්නෙත් නැහැ. ඒ කියන්නේ අපි හිතමු මට ඉක්මනට ගෑස් ටික ලැබෙන්නෙත් නැහැ. අනික ලෝකයේ ගෑස් නිෂ්පාදනය වැඩි වෙන්නේ. ඒ නිසා මට මේ වීඩියෝ එකෙන් මූලිකම වශයෙන් කියන්න අවශ්‍යතාවය තියෙන්නේ මූලිකවම මේකෙන් හොඳ දේවල් දෙකක් අපිට ලබා ගන්න පුළුවන්. එකක් තමයි මේ ලෝක ස්වභාවය, ලෝක තත්ත්වය කොච්චර අවිනිශ්චිතද. ඒ වගේම අපේ තත්ත්වත් අවිනිශ්චිතයි. ඒ නිසා හැමතිස්සෙම අපි දැනගන්න ඕනේ ඕන දෙයකින් මේ හිත හදාගන්න තත්ත්වයකටපත් වෙන්න. මෙන්න මේ ලෝකයේ පොඩි දෙයක් ඇතින් දැන් බලන්න පොඩි දේවල් වලින් කොච්චර දේවල් වෙනස් වෙනවද කියලා. එක සිද්ධියක් ඇති අර යුද්ධයෙන් බලන්න ගෑස්, ලයිට්, අනිත් භාණ්ඩ එතනින් ගියාම අනිකුත් සනීපාරක්ෂක දේවල් විදුලිය නැති වෙන්න පුළුවන් රටේ. ඉතින් ඒ නිසා හැම අවස්ථාවකදීම මම කියන්නේ මේවත් එක්ක ගැටිය යුතු නැහැ. ඒවට අවශ්‍ය පිළියම් යොදාගෙන අපි හිතන්න ඕනේ මේකෙන් ගන්න ඕනේ මේ වර්තමානයේ මේ ලෝක තත්ත්වය මේකයි. මේක මේ වර්තමානයේ මේ යුද්ධය කියන ඒවා මේ හැම කාලෙකම ඇති වෙච්ච දේවල්. ලෙඩ රෝග වසංගත කොරෝනා වගේ ඒවා කාලෙන් කාලට එනවා යනවා. ඒ නිසා අපි සුරක්ෂිත නෑ හැම දෙයකම විය යුත්තේ ධර්ම මාර්ගයේ සෝවාන් මාර්ගයේ යන ගිහියන් වශයෙන් විය යුත්තේ අපි මේවා අඳුනගෙන ඒවට ගැටිය යුතු නෑ. ඒ වගේ ප්‍රශ්නෙද්දිත් ගැටිය යුතු නෑ. ප්‍රශ්න නිසා ඇතිවෙන ප්‍රතිඵල ප්‍රතිවිපාක වෙන ගෑස් නැතිවීම, ලයිට් නැතිවීම, ඒව නැතිවීමේදී ඝට්ටණය විය යුතු නෑ. මොකද ඒක අපිට සාමාන්‍ය පුද්ගලයන් වශයෙන් අපිට පාලනය කරන්න බෑ. ආණ්ඩුවගේ වගකීම ඒව දබා දෙන එක, නොදෙන එක, ඒවට ප්ලෑන් කරන එක ඒ ආණ්ඩුවේ වගකීම. මේ ඒක ඉතින් අපිට කරන්න දෙයක් නැහැ. ඒක දැන් බලය දීලා තියෙන ආණ්ඩුවක් තියෙන ඒගොල්ලෝ බලා ගන්න ඕනේ. අපිට තිය යුතු මූලික දේ තමයි අර ඒ ගැටීම් වලින් අයින් වෙලා හිත මධ්‍යස්ථව තියාගන්න එක. ඉතින් ওই ටික තමයි මට මේ වීඩියෝ එකෙන් කියන්න ඕනුනේ කොච්චර මේ දේවල් අර රටවල් අරගෙන බැලුවාම මිනිස්සු මේ සමහර රටවල් වල රජ්ජුරුවරු වගේ බිල්ඩින් වල ඉතාමත්ම ලස්සන්ට ජීවත් වෙච්ච මිනිස්සු මහරෑ බෝම්බ ප්‍රහාරවලදී දුවාගෙන එළියට ගිහිල්ලා කලබලෙන් කෑ ගහගෙන හැංගෙනවා. තමුන් හිටපු නිවස ගිනි ගන්නවා. බිල්ඩින්ම මේ ගත්තහම මැද පෙරදිග රටවල් වල විශේෂයෙන්ම ඇමරිකාව, බ්‍රිතාන්‍යයෙන් ආපු මිනිස්සු ඉතාමත්ම ලස්සන්ට ගත කරපු ජීවිත දැන් අවිනිශ්චිත වෙලා ඔවුන් බයෙන් ජීවත් වෙන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවකදී බලන්න කොච්චර වෙනස් වීමද කියලා. ඔවුන් ඒ රටවල් වලින් ආවේ මැද පෙරදිග සුරක්ෂිතයි කියලා හිතාගෙන. දැන් ඒ සුරක්ෂිතභාවය නැති වෙලා, ස්ථාවරත්වය නැති වෙලා සම්පූර්ණයෙන් කණපිට ගහලා. මේ සුළු සිද්ධීන් සුළු දේවල් ඇති ඒ වෙනස් වීම වෙන්න අපි දන්නේ මොන ඉදිරියේදී මොන වගේ දේවල් වේද කියලා. ඉතින් කරන්න තියෙන හොඳම දේ තමයි මේවා දැනගෙන මේ සෝවාන් මාර්ගයට පිවිසලා ඉතාමත් නික්මන්ට මේ සෝවාන් මාර්ගයෙන් සෝවාන් ඵලයට පත්වීම. මොකද මේ ලෝකය කොච්චර ඔය දේවල් මැව්වට ඉදිරි ආත්මයේදී දිව්‍ය ලෝකවල ඉපදේවා මෙහෙම සුරසැප ලැබේවා කියලා මොනා කරත් දැන් අපි දකිනවා මේ සුරසැප ලැබපු රජ්ජුරුරු පවා මරණ බයෙන් නිදාගන්න. අනිත් එක බුදුරජාණන් වහන්සේ කියන වගේ මොන තලයක හෝ ඉපදීම අවසානයේදී කෙරවලා වෙන්නේ දුකකින්. ඉතින් අඩු ගානේ මේ ගෘහියන් වශයෙන් අහන අපි සෝවාන් මාර්ගයට පිවිසුනොත් ඒක කියනවනේ අවම වශයෙන් භව 7ක් ඇතුළතදී උතුම් වූ නිර්වාණය ලබනවා. ඒ නිසා මේක නැවතත් හිතාගෙන මේ පුළුවන් තරම් මේවා උදාහරණයකට අරගෙන සෝවාන් මාර්ගයේම යන්න. කියන්නේ මොකද්ද? පංචශීලය වගේම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ හිත ගැටෙන්නේ නැතුව ආර්ය අෂ්ටාංගික මාර්ගයේම ගමන් කරන්න හිත හදාගන්න ලැබේවා කියලා තමයි මට කියන්න තියෙන්නේ. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. දරුවන් සරණයි.